විමෝචනා. මල්ලි. ඇයි නෝනා? අපි නාරහෙන්පිට ගිහින් යමුද? අනේ බෑ නෝනා. මගේ දුම් සහතිකේ ෆේල් වෙලා. හවසට ගිහිල්ලා එන්ජිම ටියුන් අප් කරගන්න ඕන ළමයි එක්ක දන්සැල් වඳින්න යනවා. අයියෝ මල්ලි, දන්සැල් යන්න වාහනේ ටියුන් අප් කරන්න ඕනේ නෑ. දන්සැලට ගිහිල්ලා වාහනේ ටියුන් අප් කරගන්න. ඒ කිව්වේ නෝනා. දුම් පරීක්ෂණය අසමත් ඉන්ධන දහනය වැඩි ත්‍රිරෝද රථ සහ යතුරුපැදි සුසර කිරීම. මැයි මස 15 16 දෙදින නාරාහේන්පිට මෝටර් රථ ප්‍රවාහන දෙපාර්තමේන්තුව ඉදිරිපිටදී පැවැත්වේ. ඔබත් පැමිණෙන්න. ආ නෝනා නගින්න නගින්න. දැක්කනේ මල්ලි, හොඳට වාහනේ ටියුන් අප් වුණානේ. සහතික ඇත්ත නෝනා, නියමෙට ටියුන් අප් වුණා. හැම සහතිකම ඇත්ත නෑ මල්ලි, දුම් සහතිකේ විතරමයි ඇත්ත.